Hiru FM. Patiroll. Kedera kau dah? Kedera kau dah? Kau dah? Ah, madam, good morning. Yeah. Mama, awe, the dog lovers international leke. What? Dog lovers international? Oh, madam, api awe balu prema jatyantaring. Ah? Api mevar sunakain adaring rakbala ganna ayat sammana pirinamanawa. Ekatai api me awe torotoru hoyanne. Oh my god! Ani very nice, very nice. Madam. මට කියන්න මැඩම් සුරතලේට සුනකෙක් ඇති කරනවද? Of course, Aniwa. මට යාගේ නම පොඩ්ඩක් කියන්න සටහන් කරගන්න. බවගේ නම Hapaka. Hapaka. Yeah. සහ ලස්සන නම මේ බබාගේ වයස මේ sorry බල්ලාගේ වයස? Then 3 years. 3 years. Yeah. ඒ කියන්නේ අවුරුදු 4-5ක් වෙනව නේද? නේ. අවුරුදු 3යි 3 years. ආ 3යි 3යි හරි හරි. ඔව් ඔව් හරි හරි. 3 years නේද? එතකොට එයාව පණුවන් හලලා කෑමට පුරුදු කළාද තියෙන්නේ? ඔව්. පණුවන් හලලා ගොඩක් කල්. ආ මොන මොන පණුවද හැලුවේ? කන්ද පණුව, පුරුක් පණුව. හරි ඒ ටික ඇති ඒ ටික ඇති. එතකොට මොනවද කෑමට හුරු කළා තියෙන්නේ? අපෝ දෙම්මගේ Hapaka කළු කළු නැත් කනවා. ආහා මැඩම් මට කියන්න කොහමද ඒ සුනකයාගේ හැඩරුව කාර්ය? හැදයි ලස්සනයි. ඉතින් මම ඔයාට ෆොටෝග්‍රාෆ් එකක් ගෙන පෙන්නනවා. අන්න හොඳයි අන්න හොඳයි. මේ මෙතන තියෙන ආ මේ තියෙන්නේ. ආ මේක. මේ මගේ Hapaka. අපේ හස්බන්ඩ් එක ඉඳලා ගත්ත පින්තූරය. හරි හරි. ෂා හරිම ලස්සන පින්තූරේ. මැඩම් මට තරහ නැතු කියන්නකෝ දැන් මේ දෙන්නෙන් කොයි එක්කිනාද හස්බන්ඩ්? මේ මියා තමයි අපේ හස්බන්ඩ්. මියා තමයි මගේ Bawwa Hapaka. ආහා මූද බල්ලා. මූද එතකොට බල්ලා. මේ ඉබ්බියේ මෙන්න මේ අසික්කිත බල්ලා හැමදාම එහා පැත්තේ අපේ ගෙදරට ඇවිල්ලා ජරා කොන්නවා. මූ කාගේද කියලා හොයාගන්න බැරුව මම හිටියේ. අන්න දැන් අල්ලලා අපි බැඳලා ඉන්නවා. රුපියල් 1000ක් දීලා අරන් යනවා බලු යන්න එකට බාර දෙන්න කලින්. What nonsense? මොකද කිව්වේ? මම බල්ලට කිව්වේ. මේ වගේ වයිටින් හිරු පටිරෝල් වලින් විතරමයි ඈ. ඔව්.